ආයිබෝන් කියලා පිළිගන්නවා Dyricx Guide YouTube channel එකෙන් අරගෙන තවත් එක වීඩියෝ එකකට. ඉතින් ටික කාලයකට පස්සේ තමයි අලුතෙන් වීඩියෝ එකක් අරගෙන ආවේ මේ දවස්වල තිබුණු කාර්ය බහුලත්වය නිසා. ඉතින් නොකරම් බැරි වීඩියෝ එකක් තිබුණා මේ ChatGPT කියන AI bot එක ගැන. ඉතින් මේක ගැන අනිවාර්යයෙන්ම වීඩියෝ එකක් කරන්න ඕනි කියලා හිතුණා. මේකෙන් අපිට ගන්න පුළුවන් වාසි ගොඩක් තියෙනවා. වාසි දෙක තුනක් ගැන මම කතා කරොත් මේක හරහා අපිට එහා පැත්තේ අපේ PC එකේ ඉඳගෙන හියුමන් කෙනෙක් එක්ක කතා කරන විදියටම කතා කරන්න පුළුවන්. අපිට ඒ වගේ මේත් එක්ක කන්වර්සේෂන් එකක් බිල්ඩ් අප් කරගෙන යන්න පුළුවන්. අපි මුලින්ම ප්‍රශ්නයක් අහලා ඒ ප්‍රශ්නෙටම අදාළ තවත් දෙයක් ඇහුවොත් එයා මුලින්ම දීපු ආන්සර් එක මතක තියාගෙන තමයි ඊළඟ ආන්සර් එක අපිට දෙන්නේ. ඒ වගේම ඔයාට අවශ්‍ය වුණොත් මේක හරහා එසේ එකක් පැරග්‍රාෆ් එකක් වගේ දෙයක් ලියා ගන්න ඒ දේ කරගන්නත් පුළුවන්. ඒ වගේම ඒ පැරග්‍රාෆ් එක ලියන්න ඔයාට අදාළ වචන ගානක් තියෙනවා නම් අන්න ඒ වචන ගානට අදාළවම මෙයා මේ පැරග්‍රාෆ් එක ලියලා දෙනවා. ඒ වගේම ඔයා වෙබ් ඩෙවලොපින් කරන කෙනෙක් නම් වෙබ්සයිට්ස් අරන් යන කෙනෙක් නම් ඔයාට HTML codes පවා මෙයාට කියලා ජෙනරේට් කරගන්න හැකියාව තියෙනවා. ඉතින් අනාගතයේ ඉස්සරහට යන්න මෙන්න මේ විදියට කෘතිම බුද්ධිය පාවිච්චි කරලා අපිට ගන්න පුළුවන් ප්‍රයෝජන ගොඩක් වැඩි වෙනවා. මේක හොඳ පැත්තට වගේම නරක පැත්තට යන්නත් පුළුවන්. ඉතින් වැඩි කතාවකට යන්නේ නැතුව අපි බලමු මොකද්ද මේ ChatGPT කියලා කියන්නේ, කොහොමද අපි මේ ChatGPT එකත් එක්ක එකතු වෙන්නේ, අපි කොහොමද එකෙන් අපිට අවශ්‍ය කරන තොරතුරු ලබා ගන්න කියලා. ඉතින් වැඩි කතාවක් නැතුව අපි ඉක්මනටම යමු අපේ වීඩියෝ එකට. හරි, ඉතින් මේ chat bot එකත් එක්ක මේ ChatGPT කියන bot එකත් එක්ක එකතු වෙන්න මම ඔයාලට ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා මේකේ link එක. ඉතින් මේ link එක ක්ලික් කරාම ඔයාලා කෙලින්ම මෙන්න මේ ඉන්ටර්ෆේස් එකට එනවා. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් ඔයාගේ URL එකේ කෙලින්ම type කරන්න chat.openai.com කියලා. එතකොට ඔයාලට එන search result වලින් ඔයාලට පුළුවන් මෙන්න මේ ඉන්ටර්ෆේස් එකට එන්න. ලෝගෝ එකත් ඔයාලට බලා ගන්න පුළුවන් කොළ පාටින්. මෙන්න මේ වගේ ලෝගෝ එකක් තමයි මේ ChatGPT එකේ තියෙන්නේ. ඉතින් මුලින්ම ඔයාලට මේකේ ඇක්සස් කරන්න ඔයාලට account එකක් නැත්නම් ඔයාලට පුළුවන් මෙතන තියෙන sign up button එක ක්ලික් කරන්න. මෙන්න මේ විදිහට sign up කියන process එකට යන්න. ඉතින් sign up process එකේදී ඔයාලා අපෙන් email address එකක් විතරයි ඉල්ලන්නේ. ඉතින් මම මෙතන පල්ලෙහා continue with Google කියන එක දෙනවා. හරි, එතකොට අපි මෙන්න මේ වගේ sign in ඉන්ටර්ෆේස් එකට අරගෙන යනවා. account එක select කරන්න කියලා. ඉතින් මම මෙන්න මෙතන පල්ලෙහා තියෙන මගේ email account එක මෙතනට select කරලා දෙනවා. හරි, ඉතින් ඊළඟට එන ඉන්ටර්ෆේස් එකේදී මෙයාලා අපිට කියනවා tell us about you කියලා. අපේ first name එක last name එක ඒ වගේම ඔයාලට organisation එකක් තියෙනවා නම් අන්න ඒකේ නම මෙතනට දෙන්න කියලා එයාලට. ඉතින් මෙතනදී ඔයා email එකක් type කරලා continue කරනවා නම් ඔයාට email address එකත් verify කරන්න සිද්ධ වෙනවා. හැබැයි මෙතනදී මට email address එක verify කරන්න අවශ්‍යතාවයක් ඇති වුණේ නැහැ. මොකද මම දැනටමත් මේ email address එකම මේ browser එකෙන් use කරන නිසා. එහෙම නැතුව ඔයා browser එකේ use කරන email address එක නැතුව වෙනම email address එකකින් login try කරොත් ඔයාගේ email එක ඔයා verify කරන්නත් අවශ්‍ය වෙනවා. ඉතින් මෙතන first name එක විදියට මම මෙන්න මේ විදියට මගේ first name එක type කරගන්නවා. ඒ වගේම last name එක මෙන්න මේ විදියට type කරගන්නවා. හරි, ඊළඟට organisation name කියන එකටත් මම මේ වෙලාවේදී Dyricx guide කියලා මෙන්න මේ විදියට දාගන්නවා. හරි, ඊළඟට අපිට පුළුවන් මෙතන පල්ලෙහා තියෙන continue කියන බටන් එක select කරගන්න. continue කියන බටන් එක select කරගත්තට පස්සේ මෙයාලා අපිට කියනවා අපේ phone number එක verify කරන්න කියලා. ඉතින් මම මෙතනට මගේ phone number verification එක දාගන්න තමයි දැන් හදන්නේ. ඉතින් මෙන්න මේ විදිහට ඒකට මම මගේ mobile phone number එක type කරගෙන මෙතන පල්ලෙහා තියෙන send code කියන එක select කරගන්නවා. හරි, ඉතින් code එක මගේ mobile phone එකට ආවා. දැන් මට තියෙන්නේ code එක මෙතනට මෙන්න මේ විදිහට type කරගන්න. හරි, ඉතින් ඔයාගේ මොබයිල් නම්බර් එක වෙරිෆයි කරගත්තට පස්සේ ඔයාව කෙලින්ම මේ ඉන්ටර්ෆේස් එකට රීඩිරෙක්ට් වෙන්න ඕනේ. ඉතින් දෙතුන් දෙනෙක්ගෙන් මම අහලා දැනගත්තා මේ ඉන්ටර්ෆේස් එකට රීඩිරෙක්ට් වෙන්නේ නැතුව තවත් ඉස්සරහට ස්ටෙප්ස් වලට යනවා. තවත් ක්වෙස්චන් වලට ආන්සර්ස් දෙන්න වෙනවා. ඒ වගේම එයාලගේ ඕවර්විව් පේජ් එකකට යනවා. මෙන්න මේ වගේ දේවල් ටිකක් සිද්ධ වෙනවා කියලා. ඉතින් ඔයාගෙත් අන්න මේ විදිහට තවත් ස්ටෙප්ස් වලට ගිහිල්ලා අන්තිමටම ඕවර්විව් පේජ් එකකට ඔයාව අරගෙන යනවා නම් ඔයාට කරන්න තියෙන්නේ ආයිත් පාරක් ඒ ටැබ් එක ක්ලෝස් කරලා අලුත් ටැබ් එකකින් chat.openai.com කියලා ආපහු සර්ච් කරගන්න. ඊට පස්සේ ඔයාව අනිවාර්යයෙන්ම මෙන්න මේ ඉන්ටර්ෆේස් එකටම කෙලින්ම රීඩිරෙක්ට් වෙනවා. මෙතනට ආවට පස්සේ අපිට බලා ගන්න පුළුවන් අපි මෙතන ඉන්නේ new chat එකක. ඉතින් අපිට පුළුවන් මෙතනින් type කරගන්න ඕනම දෙයක් type කරලා මේ ChatGPT bot එක පාවිච්චි කරන්න. හරි, ඉතින් මම මුලින්ම මෙතනට type කරගන්නම් මෙන්න මේ විදිහට how are you කියලා. මෙන්න මේ විදිහට type කරගෙන අපිට පුළුවන් මෙතනින් මේක send කරගන්න. මේක send කරගත්තට පස්සේ යා
how are you කියලා අපි අහපු ප්‍රශ්නෙට අදාළව එයාගේ ආන්සර් එක අපිට දීලා තිනවා as an AI language model I don't have feelings or emotions like humans do, however I'm functionally normally and ready to assist you with any question or task you might have. How can I assist you today කියලා. ඉතින් එයාට feelings නැහැ, මිනිස්සෙකුට වගේ emotions නැහැ. හැබැයි එයාට පුළුවන් අපිට අවශ්‍ය දේ කරලා දෙන්න. එයා ready මොනවද මම ඔයාට කරලා දෙන්න ඕනේ, මොනවද මගෙන් ඔයාට කරගන්න පුළුවන් දේ කියලා එයාලා අපෙන් අහලා තියෙනවා. හරි, ඉතින් ඊළඟට මම මෙන්න මේ විදිහට ටයිප් කරගන්නවා. write a essay about සීගිරිය කියලා. මෙන්න මේ විදිහට ටයිප් කරගෙන මම මේක සෙන්ඩ් කරගන්නවා. හරි. ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන් එයා සීගිරිය ගැන ඒ වෙලාවෙම අන්තර්ජාලයේ තියෙන දත්ත ඔක්කොම උපයෝගී කරගෙන අපිට එසේ එකක් ලියලා දෙනවා සීගිරිය ගැන. ඉතින් මම මේ දේ කරලා පෙන්නපු ගමන්ම ඔයාලට පොඩි අයිඩියා එකක් එන්න ඕනේ. ඉතින් මේ chat bot එක පාවිච්චි කරලා අපිට කොච්චර දේවල් කරන්න පුළුවන්ද කියලා. ඉතින් උදාහරණයක් විදිහට මම කියනවා Fiverr වගේ platform එක ඔයාලා දැකලා ඇති ඕනි තරම් අය ඉන්නවා. essays ලියලා දෙන, ඒ වගේ දේවල් කරලා දෙන අය, ඒ වගේම එයාලා එකට මුදලක් අය කරගන්නවා. ඉතින් බොහොම සරල දෙයක් තමයි කරන්න තියෙන්නේ. ඔයාටත් එතනට ගිහිල්ලා ඔයාටත් පුළුවන් මේ වගේ දේවල් ලියලා දෙන්න කියලා එයාලට පෝස්ට් කරන්න තමයි තියෙන්නේ. ඉතින් ඔයාටත් ජොබ් එකක් හම්බ වුණොත් මෙන්න මේ වගේ බොට් එකක් පාවිච්චි කරලා ඔයාට බොහොම ලේසියෙන් මෙන්න මේ වගේ essay එකක් ජෙනරේට් කරලා ඔයාට තියෙන්නේ copy paste එකක් දෙන්න විතරයි. ඉතින් මෙන්න මේ වගේ අලුත් විදියට හිතන කෙනෙකුට ගොඩක් ලොකු ප්‍රයෝජනයක් ගන්න පුළුවන් විදිහේ බොට් එකක් තමයි මේක. ඉතින් මේ දේ ඔයාගේ ස්ටඩීස් වලට පාවිච්චි කරන එක නම් එච්චරම හොඳ දෙයක් නෙවෙයි. හැබැයි මේකෙන් කරගන්න පුළුවන් දේවල් ගොඩක් තියෙනවා. හරි, ඉතින් මම මේ වීඩියෝ එක පටන් ගන්නකොටම ඔයාලට කිව්වා මෙයාට පුළුවන් කියලා අපි කලින් කියපු දෙයක් මතක තියාගෙන ඉන්න. ඉතින් අපි දැන් කිව්වා සීගිරිය ගැන යට essay එකක් ලියලා දෙන්න කියලා. එයා අපිට සීගිරිය ගැන essay එකක් ලියලා දුන්නා. ඉතින් දැන් අපි කියලා බලමු මේ ලියපු essay එකම අපිට වචන 50කට අඩු කරලා දෙන්න කියලා. ඉතින් මම මෙතන ටයිප් කරගන්නම් reduce this essay to 50 words කියලා. මෙන්න මේ විදිහට මම මේක send කරගන්නම්. හරි. මේක කියපු ගමම මෙයා වචන ගාන, අපි දීපු වචන ගානට අදාළව හරියටම සීගිරිය ගැන පොඩි පැරග්‍රාෆ් එකක් අපිට හදලා දුන්නා. ඉතින් මෙන්න මේ විදිහට කරගන්න පුළුවන් දේවල් ගොඩක් තියෙනවා මෙන්න මේ chat bot එක පාවිච්චි කරලා. ඉතින් ඔයාලට web developing ගැන අවබෝධයක් තියෙන කෙනෙක් නම් අනිවාර්යයෙන්ම මම කියන දේත් පැහැදිලි ඇති. ඔයාලට ඔයාගේ වෙබ්සයිට් එකකට අවශ්‍ය කරන HTML codes පවා මෙයාට කියලා ජෙනරේට් කරගන්න පුළුවන්. ඉතින් අලුත් විදිහට හිතන අලුත් දේවල් කරන කෙනෙක් නම් මේ වගේ open source AI bot එකක් තියෙනවා නම් ඔයාට කරන්න පුළුවන් දේවල් ඔයාම හිතලා බලන්න. ඉතින් මේක හරහා කරන්න පුළුවන් දේවල් ගොඩක් තියෙනවා. ඉතින් කරගන්න දේවල් වල වගකීම ඔයාගේ අතේ තමයි තියෙන්නේ. ඉතින් අද වීඩියෝ එකෙන් මට මෙන්න මේ ChatGPT කියන අලුතෙන්ම ආපු AI bot එක ගැන තමයි ඔයාලට කියලා දෙන්න අවශ්‍ය වුණේ. හරි, ඉතින් මං හිතනවා අද වීඩියෝ එක ඔයාලා හැමෝටම ගොඩක් පැහැදිලි වීඩියෝ එකක් වෙන්න ඇති. ඒ වගේම කොහොමද අපි ඒක පාවිච්චි කරන්න කියන දේ ගැනත් අයිඩියා එකක් එන්න ඇති. ඒ වගේම අලුත් විදියට හිතන කෙනෙක් නම් මම කලිනුත් කියපු විදියටම ඔයාලට මේක හරහා කරන්න පුළුවන් දේවල් ගොඩක් තියෙනවා. එක විශේෂ දෙයක් මම කියලා ඉන්නම්. ඔයා අහන ප්‍රශ්නේ එකම ප්‍රශ්නය එකම විදියට නම් මෙයා දෙන ආන්සර් එකත් අන්න ඒ එකම ආන්සර් එකමයි. ඉතින් මෙතනදී පොඩි අවාසියක් අපිට තියෙනවා. මොකද ඒකට හේතුව දෙන්නෙක් එකම විදියට එකම ප්‍රශ්නය අහලා තිබුණොත් මෙයාගේ උත්තරෙත් එකම උත්තරෙමයි. එතකොට එයාලා දෙන්නම මෙයාගෙන් ගන්න ඩීටේල් එක එකම ඩීටේල් එක. අන්න ඒ නිසා එතන පොඩි අවාසියක් තියෙන්න පුළුවන්. ඉතින් ඉක්මනටම මේ දේවල් කරගන්න කෙනාට වාසියක් තියෙයි මේක හරහා. ඒ නිසා ඒ දේවල් ගැන පොඩ්ඩක් හිතලා බලන්න. මේ chat bot එක පාවිච්චි කරනකොට ප්‍රශ්නය අහන විදිය වෙනස් කරලා අහනකොට මෙයාගේ උත්තරේ වෙනස් වෙනවා. ඉතින් මේ දේවලුත් පාවිච්චි කරන්න පුළුවන්. එක variations වලට ගන්න. ඉතින් එහෙනම් මම අදට Dyricx guide YouTube channel එක තුලින් සමුගන්නවා. මේ වගේම වීඩියෝස් ඉස්සරහටත් ඔයාලට බලන්න ආස කෙනෙක් නම් ඔයා අපේ channel එක subscribe කරලා තියාගන්න. ඒ වගේම වීඩියෝ එක හොඳයි නම් වීඩියෝ එකටත් like එකක් දාන්න කියලා මතක් කරනවා. ඉතින් මේ වගේ වීඩියෝ එකකින් ඉස්සරහට හම්බ වෙන බලාපොරොත්තුෙන් අදට අපි සමුගන්නවා.